මෝඩයොත් එක්ක කපටියොත් එක්ක වාද කරන්න යන්න එපා. එයාලා කැමති නැහැ කවදාක්වත් ඔයා දිනනවට. මෝඩයෝ කපටියෝ හැමදාම බැලුවේ එයාලා ගැන විතරයි. මෝඩයි කියලා පෙන්නන හැමෝම මෝඩ නෑ. එයාලා බොරුවට මෝඩයි කියලා පෙන්නන්නේ. කපටි කියලා පෙන්නන මිනිස්සු කපටි නෑ. හැබැයි අපිට හිතා ගන්න බැරි මිනිස්සු කපටි. මෝඩ මිනිස්සුන්ගෙන් කපටි මිනිස්සුන්ගෙන් ඔයා පරිස්සම් වෙන්නම ඕනේ. එයාලා තමයි ඔයාගේ ජීවිතේ ඔයාට එපා කරවන්නේ. මෝඩයන්ට කපටියන්ට ඔයාලගේ ජීවිතේ සෙල්ලම් කරන්න දෙන්න එපා. ඔයාගේ ජීවිතේ හරි වටිනවා. කාටවත් වඩා වටිනවා. ඔයාගේ ජීවිතේ මේ ලෝකෙටම තියෙන්නේ ඔයාට විතරයි. වෙන කාටවත් ඔයාගේ ජීවිතේ ගැන අයිතියක් නෑ. ඉපදිච්ච දවස් ඉඳන් මැරෙනකම්ම මෝඩයෝ කපටියෝ ඕනෑ තරම් ඔයාගේ ජීවිතේ එනවා. මෝඩයන්ට කපටියන්ට නැවෙන්න එපා. රැවටෙන්න එපා. තර්ක කරන්න යන්න එපා. වාද විවාද කරන්න යන්න එපා. හිනා වෙලා දන්නේ නෑ වගේ එයාලත් එක්ක ඉන්න. එයාලව ෂේප් එකේ මග ඇරලා දාන්න.